LSC Hasabro. LSC Hasabro YouTube channel එකකින් එන තවත් වීඩියෝ එකක් එක තමයි ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. අද මම කතා කරන්න යන්නේ Gmail account එකක password එක නැතුව ගියාම කෙනෙක්ට ලේසියෙන් මේ password එක ගන්න විදිහ. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ළඟම තියෙන bell icon එක click කරලා මම දාන වීඩියෝ ඉක්මනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. මම ඉස්සෙල්ලා වීඩියෝ එක ඔයාලට කියලා දීලා තියෙනවා කොහොමද Gmail account එකක් අපි අලුතෙන් හදන්නේ කියලා. ඒක මම ඔයාලට මේ වීඩියෝ එකට link කරලා තියන්න. ඒකෙන් ගිහිල්ලා ඒක බලන්න නැති අයත් ඒක බලන්න. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම browser එකට මේ විදිහට log වෙන්න. ඊට පස්සේ අපි දැන් මතක නැති Gmail එකේ Gmail එක අපි මෙතනට enter කරනවා. දැන් මේක තමයි මගේ Gmail එක. දැන් මේකේ මට password මතක නැහැ. ඊට පස්සේ මම මේක next කරනවා. ඊට පස්සේ මෙතන එනවනේ welcome කියලා මෙතන Gmail account එක දාලා මෙතන password එක දැන් අපිට password එක ගන්න මතක නැහැනේ. ඉතින් අපි මේ password එක මෙතන තියෙන මේ forget password කියලා අන්න ඒක click කරනවා. ඒක click කරපුවාම මේ ඉන්ටර්ෆේස් එකට යනවා. මෙතන තියෙන්නේ මොබයිල් ෆෝන් නම්බර් එක්ක මේක වෙරිෆයි කරන්න තියෙන්නේ. එතකොට මේ අපි දාලා තියෙන ෆෝන් නම්බරේ අග කැලල මෙතන පෙන්නනවා. අග කැලල පෙන්නනවා. ඊට පස්සේ අපිට කියනවා මෙතන ෆෝන් නම්බර්ස් එක එන්ටර් කරන්න කියලා. ඉතින් අපි දැන් ෆෝන් නම්බර් එක දානවා. මේකට කෝඩ් එකක් දෙන්න ගන්න තමයි මේ අපි මේ හදන්නේ. ඉතින් අපි මේ විදිහට නම්බර එක එන්ටර් කරලා send කරනවා. එතකොට මේකට අපිට කෝඩ් එකක් එනවා මේ Google එක හරහා account එක මේ recover කරන්න කියලා. ඊට පස්සේ ඒ G අකුරෙන් පටන් ගන්න කෝඩ් එකක් එන්නේ. ඊට පස්සේ අපි ඒ කෝඩ් එක මේ විදිහට මෙතනට එන්ටර් කරනවා. ඊට පස්සේ මෙතනින් next දෙනවා. ඒ දුන්නා පස්සේ දෙන්න මේ විදිහේ chart එකක් එනවා. create strong password. ඒ කියන්නේ මෙතන දැන් දාන්න තියෙන්නේ create අපේ අලුත් password එක. අපි අලුත් password එක දැන් දානවා මෙහෙම. ඉතින් මේ password එකක් දානකොට මම කලින් කියලා දීලා තියෙනවා මේ password එක දානකොට අපේ strong password එකක් වෙන්න ඕනේ. මුල් අකුර capital වෙන්න ඕනේ. ඊට පස්සේ අකුරු කිහිපයක් simple. ඊට පස්සේ මොකක් හරි at mark එකක් හරි මොකක් හරි වගේ mark එකක් දාන්න ඕනේ. ඊට පස්සේ අංක කිහිපයක් ගහන්න ඕනේ. ඉතින් එහෙම හදුවොත් තමයි මේක ගොඩක් strong password එකක් වෙන්නේ. ඊට පස්සේ අපිට ඕන මෙතනින් මේ show password කියලා මේ password එක හරිද කියලා බලන්න හැකි. ඊට පස්සේ අපි next කරනවා. ඊට පස්සේ ඒකෙදි වෙන්නේ recycle.pt එක හරි sign up recovery එක හරි verify method එක ඒ ටික හරි. ඊට පස්සේ continue තියෙනවා. Gmail එකට log වුණාට පස්සේ මෙතන message දෙකක් ඇවිල්ලා තියෙනවා. your Google account was recovered successful. ඒ කියන්නේ අපි recovery කරපු එක හරි ගිහිල්ලා. ඊට security alert එකක් ඇවිල්ලා තියෙනවා. password එක change කළා කියලා. ඉතින් මේ message දෙකම Google එක හරහා අපිට කොහොමද එවනවා මේ recovery එකක් කරොත්. ඉතින් මේක හරි පහසුයි, හරි ලේසි. එතකොට මේ වගේ තවත් වීඩියෝ මම අරන් ඉන්නම් ඔයාලට ලේසි දේවල්. ලේසි සාමාන්‍යයෙන් ඔයාලට ඉදින්දා අත්‍යවශ්‍ය වෙන basically පොඩි දේවල් තමයි මම ගොඩක් ගෙනින්නේ.
ඔයාලට ඇත්තටම මේක පහසුවක් වෙයි. ඉතින් මම කියන්නේ LSC හෂාබෝ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟ තියෙන bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපුවාම ඉක්මනින් ඔයාලට බලා ගන්න පුළුවන්. දිගට මාත් එක්ක රැඳී සිටින්න.